නිකමට හිතපන්, උඹට හරි හමන් මුකුත්ම නැති කාලේ හරි හම්බෙන් උඹට හම්බෙන ආදරවන්තයා හෝ ආදරවන්තිය උඹව හරියට තේරුම් අරගෙන උඹව විශ්වාස කරලා උඹ ආස දේවල් වලට එයත් ආස වෙලා උඹත් එක්ක මාර කට්ටක් කාලා ගේමක් ගහනවා කියන්නේ එතනම උඹ ජීවිතේ දිනලා ඉවරයි. අද උඹ යන්නේ පයින් වෙන්න පුළුවන්. එයත් එනවා ඔයත් එක්ක පයින්. රෑ එළි වෙනකන් අනේ ෆෝන් එකකින්ම කතා කරමු කියන කෙල්ලෝ අතරේ කොල්ලෝ අතරේ යන යන තැන පස්සෙන් එක්කගෙන යන්න ඕනි, කතා කරන්න ඕනි, සුව දුක් හොයන්න ඕනි කොල්ලෝ කෙල්ලෝ අතරේ මේ ටාගට් වලට යන්න හයියක් වෙන, උඹ ආස දේ කරන්න උදව් කරන, උඹ ජීවිතේ ගේමක් ගහලා ගොඩ යනකන් ඉවසීමෙන් තමන්ගේ පරිස්සමක් තියාගෙන උඹවත් පරිස්සම් කරන ලයිෆ් පාර්ට්නර් කෙනෙක් හම්බුණා කියන්නේ උඹ ජීවිතේ දිනලා ඉවරයි. අද මුකුත් නැති වුණත් ඒ කෙනා ඇති උඹ ජීවිතේ මාර තැනකට යන්න පරිස්සම් කරගන්න ඕනි තමන්ට වඩා.